ඉතින් වෙනදාගේ මම තායිබෝන් කියලා පිළිගන්නවා රේඩියල් ටෙක්නෝ YouTube channel එක. ඉතින් අද ගෙනල්ලා තියෙනවා තවත් අන්බොක්සින් වීඩියෝ එකක්. කලින් මතකද මම රිවිව් කරා Fantex ලගේම මැකැනිකල් කීබෝඩ් එකක් MK883 කීබෝඩ් එක. අද ඒ වගේම 882 කීබෝඩ් එකක් ගෙනල්ලා තියෙනවා ඔයගොල්ලන්ට රිවිව් කරන්න. අපි ඉතින් බලමු මේකේ විස්තර. මේ විදිහට තමයි අපේ පැකේජ් එක එන්නේ. මෙතන බ්‍රෑන්ඩ් නේම් එකයි බ්‍රෑන්ඩ් ලෝගෝ එකයි තියෙනවා Fantex කියලා. ඒ වගේම මොඩල් නම්බර් එකයි අපේ කීබෝඩ් එකේ නේම් එකයි මෙතනින් තියෙනවා. ඒ වගේම කීබෝඩ් එකේ තවත් ස්පෙસિෆිකේෂන්ස් වගේක් මෙතන සඳහන් කරලා තියෙනවා. RGB color, ඒ වගේම කීබෝඩ් එක waterproof, 19 spectrum mode, all keys anti. ඒ වගේම මේ කීබෝඩ් එකේ keys ටික macro support කරන නිසා අපිට ඕන විදිහට customize කරගන්න පුළුවන්. ඒ වගේම multimedia key set එකකුත් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේ keys ගැන මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරලා තියෙනවා මේ optical blue switch එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ වගේම මේ key එකේ තියෙන විශේෂත්ව ගැන. ඒ වගේම box එක පිටිපස්සේ අපි බැලුවොත් key එක ගැන තවත් විස්තරයක් තියෙනවා. ඊට පස්සේ මේක full size keyboard එකක්. keyboard එකේ multimedia keys ගැන ඒ වගේම තවත් විස්තර වගේක් සඳහන් වෙනවා. මේකේ තවත් විශේෂත්වයක් තමයි keyboard එකට hand rest එකක් එනවා. අපි ගොඩක් වෙලා වැඩ කරනවා නම් ඒක අපිට ලොකු පහසුවක් වෙනවා. ඒ වගේම තව technical specifications වගේක් මෙතන සඳහන් වෙනවා keyboard එක ගැන. එහෙනම් box එකේ සඳහන් කරලා තියෙන නම් එච්චරයි. අපි unbox කරලා බලමු. තව දෙයක් කියන්න ඕන කලින් Fantex keyboard එක වගේම මේකෙත් එන්නේ nylon binded cable එකක්. මේ විදිහට අපේ hand rest එකක් තියෙනවා. ඒ වගේම user manual එකක්. ඒ වගේම key remove tool එකක් තියෙනවා. අපේ එක කීයක් හරි වැඩනකොට අපිට මේකෙන් key එක remove කරලා අලුතෙන් key එක replace කරගන්න පුළුවන්. ඉතින් පැකේජ් එකෙන් අපිට හම්බෙලා තියෙන ඔච්චරයි. අපි කීබෝඩ් එක ප්ලග් කරලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ විදිහට තමයි අපේ කීබෝඩ් එකේ තියෙන්නේ. අපිට උනම් මේ ෆන්ක්ෂන් කී එකත් එක්ක print screen කී එක භාවිතයෙන් මේකේ spectrum mode ටික change කරගන්න අපිට ඕන එකකට. ඒ වගේම මේ spectrum mode වල colors change කරගන්න පුළුවන් scroll lock කී එකෙන්. ඒ වගේම මේ වල brightness අඩු වැඩි කරගන්න arrow keys වලින් ඒ වගේම spectrum mode එකේ speed එක අඩු වැඩි කරගන්න arrow keys වලින් පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මොකක් හරි අදහසක් ගන්න ඇති කියලා. ඔයගොල්ලෝ මැකැනිකල් කීබෝඩ් එක මේ වෙනකොට යූස් කරනවා නම් නැත්නම් ගන්න හිතන් ඉන්නවා නම් අද වීඩියෝ එකෙන් මොකක් හරි අදහසක් ගන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම ඔයා මේ කීබෝඩ් එක යූස් කරලා තියෙනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාගේ තවත් යාළුවෝ ඉන්නවා නම් වීඩියෝ ෂෙයා කරලා එයාව දැනුවත් කරන්න. ඒ වගේම මතකයි channel එක subscribe කරන්න. තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්න.